දැන් අපි කතා කරන්න යන්නේ Excel වල තියෙන subtotal කියන function එක. මේක function එකක් විදිහටත් තියෙනවා, option එකක් විදිහටත් තියෙනවා. subtotal කියලා කියන්නේ දැන් මෙතෙන්දි වෙන්නේ data set එකේ මොනවා හරි මොකක් හරි අපි හිතමු sort කරනවා කියලා. උදාහරණයක් විදිහට අපිට ඕන නම් division එක ගන්න පුළුවන්. දැන් මේකේ divisions කීපයක් තියෙනවානේ, north east west south ඔය වගේ තියෙනවානේ. division එක අනුව sales කොච්චරක් තියනවාද කියලා හොයාගන්න ඕනේ. හරි. division එක අනුව sales කොච්චරක් තියනවාද කියලා හොයාගන්න ඕනේ. එතකොට එකක් තමයි division එක අනුව අපි ඉස්සෙල්ලාම එහෙනම් මේ subtotal එක හොයන්න කලින් මොකද කරන්න වෙන්නේ? sort කරන්න ඕනේ. එතකොට අපි පදනම් කරගන්න ඕනේ මොකක් හරි තීරුවක්. හරි. දැන් මේකේ නම් මම දැන් කතා කරන උදාහරණය ගන්නෙ මොකද්ද? division එක. එතකොට north අය එක තැනකට එන්න ඕනේ. එතකොට north අයගේ sales වල එකතුව වෙනම එන්න ඕනේ. හරි. ඊළඟට අපි හිතමු east අය එක තැනකට එන්න ඕනේ. එයාලගේ sales වල එකතුව වෙන තැනකට එන්න. හරි. ඔය වගේ මොනවා හරි තීරුවක් පදනම් කරගෙන sort කරලා හරි ඒගොල්ලොන්ගේ එකතුවක් සහ උප එකතුවක් සහ grand total එක වගේ ගන්න පුළුවන් subtotal එකෙන් මේකෙදි ඉස්සෙල්ලම කරන්නේ අර අපි කලින් ඉගෙන ගත්තා වගේ sort කරන එක කරන්න ඕනේ. ඔන්න මම මේ data set එක select කරනවා. select කරලා දැන් මේ උඩ තියෙන මාතෘකා ගන්නවද ඒවට? නෑනේ. එහෙනම් මෙන්න මේ set එක select කරලා ඉස්සෙල්ලම sort කරනවා අපි subtotal එක හොයන්න පදනම් කරගන්නේ මොන තීරුවද කියලා. හරි. දැන් මම මේකේ ගන්නේ division එක. එහෙනම් මම මේකෙදි ගන්නවා division කියලා දීලා A to Z sort කරනවා. දැන් alphabetical order එකට east දෙකක් north 4ක් south 3ක් west 3ක් ඔය විදිහට ඇවිල්ලා තියෙනවා. හරි. දැන් මට ඕනි මොකද්ද? east අයගේ sales කොච්චරක්ද? ඒකේ subtotal එක. හරි. north අයගේ subtotal එක කොච්චරක්ද? මොකේද subtotal එක ගන්නෙ? sales වල ඊළඟට grand total ගන්න පුළුවන්. හරි. එහෙනම් ඔය වගේ වැඩක් තමයි අපි subtotal එකේදී කරන්නේ. දැන් මේකක් තියෙන්නේ data tab එකේම තමයි. data tab එකේ තියෙනවා outline කියලා option එකක්. මේ group එකක්. මේ group එකේ තියෙනවා subtotal කියලා. හරි. බලන්න මොකක්ද ඒකේ තියෙනවා පොඩි definition එකක්. Total several rows of related data together by automatically inserting subtotal and total for the selected cells. හරි. හරි. දැන් ඔන්න අපි මේ බටන් එක ක්ලික් කරපුවාම dialog box එකක් open වෙනවා. හරි. දැන් subtotal dialog box එකේ තියෙන්නේ මොනවද කියලා බලන්න. හරි. පළවෙනියටම තියෙනවා at each change in කියන එක. මොකද්ද? මේ එක group වෙන් වෙන්නේ මොකක් අනුවද? හරි. දැන් මම මේක නම් ගත්තේ මොකද්ද? division එක අනුව. subtotal එක ඕනි මට මොකක් අනුවද? division එක අනුවනේ. එහෙනම් මම division කියන එක තෝරනවා. ඔයාලට ඕනි මේක අපි තුමු product එක අනුව කියලා. එහෙනම් හැබැයි sort කරලා තියෙන්න ඕනේ එහෙනම් මොකක් අනුවද? product එක අනුව. දැන් මම sort කරලා තියෙන්නේ මොකක් අනුවද? division එක අනුව. හරි. මොකේද එකතු ඕනි? හරි. එතකොට numerical fields තියෙන ඒවා එකතුව ගන්න පුළුවන්. දැන් unit වල එකතු ඕනි නම් හරි sales. මට ඕනි sales වල total එකන්නේ. හරි. ඒ නිසා මම sales කියලා දීලා හරි summary එකක් ඕනිද? හරි. දැන් okay කරනවා. හරි. හරි. මම zoom out කරනවා. හරි. දැන් මේක okay කරනවා. හරි. දැන් ඔයගොල්ලන්ට පේනවද east එකේ subtotal එක කොච්චරක්ද කියලා ඇවිල්ලා තියෙනවා. north එකේ subtotal එක කොච්චරක්ද කියලා ඇවිල්ලා තියෙනවා. ඊළඟට south එකේ subtotal එක කොච්චරක්ද? west එකේ subtotal එක. අවසානට ඇවිල්ලා තියෙනවා මොකද්ද? grand total එක ඇවිල්ලා තියෙනවා. තේරුණාද? එතකොට subtotal එක කියන්නේ මොකද්ද? මොකක් හරි field එකක් අනුව sort කරලා සමාන ඒ වගේ එකතුවක්. දැන් අපි හිතමු column දෙක එකතුවක් ඕනේ නම් අපි මේ දෙකම තෝරගන්න පුළුවන්. හරි? මම මේක undo කරලා නැවතත් ගන්නම්. හරි. ඔන්න බලන්න. දැන් මට මේ units ගානෙත් එකතු ඕනි කියලා දාන්න. දැන් ඉස්සෙල්ලාම එහෙනම් අපි මොකද්ද කරන්නේ? data sort කරනවා මොකක් අනුවද? division එක අනුව sort කරනවා. ඊළඟට යනවා මොකද්ද? data outline වල subtotal. හරි. දැන් මොකක්ද at each change කියන එකට තෝරගත්තා මොකද්ද? division තෝරනවා. එකතුවක් දැන් මේකෙදි පාවිච්චි කරන functions කීපයක් තියෙනවා. එකතුවක්නේ දැන් මේකෙදි ඕනේ. ඕනනම් ඔයාලට මේ වෙනුවට average එක ගන්න පුළුවන්. count එක ගන්න පුළුවන්. max ගන්න පුළුවන්. min ගන්න පුළුවන්. හරි. දැන් මම මේකෙදි ගන්නේ මොකද්ද? sum කියන function එක. sum එක අපි දන්නවා sum එකෙන් කරන්නේ මොකද්ද? එකතුවක් ලබා ගන්න එක.
හරි. දැන් මට එකතු ඕනි ඉස්සෙල්ලා අපි ගත්තේ සේල්ස් වල විතරනේ. දැන් මට පුළුවන් ඕනි නම් මොනවද? යුනිට් වලත් එකතුව ගන්න. එතකොට සබ් ටෝටල් එක එනවා මොන ෆීල්ඩ්ස් දෙකේද? යුනිට් සහ සේල්ස් කියන දෙකේ. දීලා බලමු අපි. හරි නේද? බලන්න ඊස්ට් වල යුනිට් ගාන කීයද? 7යි. ඊස්ට් ඊට පස්සේ නෝර්ත් වල යුනිට් ගාන 17යි. හරි සවුත් වල 12යි. හරි මේ අවසානයේට එනවා මොකද්ද යුනිට් ඔක්කොගෙම ග්‍රෑන්ඩ් ටෝටල් එක. ඒ වගේම ඉස්සෙල්ලා වගේම මොකද්ද සේල්ස් වලත් ඇවිල්ලා තියෙනවා. තේරුණාද? එතකොට සබ් ටෝටල්. ඕකම අපි වෙනස් කරලා බලමු. අපිට පුළුවන් මේ ප්‍රොඩක්ට් එක අනුවත් වෙනස් කරන්න. හරි. හරි මම අන්ඩු කරනවා. හරි දැන් එහෙනම් අපි හිතමු ප්‍රොඩක්ට් එක අනුව අපිට සබ් ටෝටල් එක හොයා ගන්න ඕනි. මොකක්ද එහෙනම් දැන් කරන්නේ? සෝට් කරන්න ඕනි මොකක් අනුවද? ප්‍රොඩක්ට් එක අනුව. එහෙනම් ඩිවිෂන් නෙමෙයි දැන් තෝරගන්නවා ප්‍රොඩක්ට් එක අනුව. හරි දැන් බලන්න බෙවරේජස් එක තැනකට ආවා කෑන් ගුඩ් එක තැනකට ආවා නේද? හරි ඒ වගේ සෝට් දැන් යනවා මොකද්ද? data වල sub total කියන එකට මොකද්ද දැන් at each change in කියන එකට දැන් තෝරන්නේ. සෝට් කරේ මොකක් අනුවද? ප්‍රොඩක්ට් එක අනුව. එහෙනම් මම ප්‍රොඩක්ට් කියන එක දීලා එකතු ඕනි මොන වගේද? මට ඕනි සේල්ස් වල විතරයි දීලා ඕකේ කරා. හරි? දැන් බලන්න බෙවරේජස් වල කොච්චර සේල්ස් තියෙනවද? හරි? කෑන් ගුඩ්ස් වල කොච්චර සේල්ස් තියෙනවද? හරි? ඔය වගේ ගන්න පුළුවන්. තේරුණාද? හරි. එහෙනම් ඔන්න ওই විදිහට අපිට සබ් ටෝටල් එක හොයන්න පුළුවන්.